සුබ දවසක් වේවා සියලු දෙනාටම. අපගේ YouTube චැනලය වෙත සාදරයෙන් පිළිගන්නවා. අද අපි ඔබට ගෙනාවේ ඔබ සිහිනයෙන් පාසලක් දුටුවොත් එහි අරුත. හොඳයි, අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර මෙම වීඩියෝ සමග එකතු වන්න. ඔබ පාසලක් සිහිනයෙන් දුටුවොත් එහි පොදු අරුත තමයි ඔබගේ ජීවිතයේ අලුත් පාඩමක්, නව අත්දැකීමක් පිළිබඳව සලකුණක් පෙන්නයි. මෙහිදී එක් එක් අවස්ථා අනුව මෙහි අරුත වෙනස් වෙයි. ඔබ සිහිනයෙන් පාසලකට යනවා දුටුවොත් එහි අරුත තමයි ඔබගේ ජීවිතේ නව පියවරකට සූදානම් වන බවයි. එමෙන්ම ඔබ පාසලට ගොස් ආපසු එනවා දුටුවොත් ඔබගේ අතීත සිදුවීම් සිහිකොට එයින් උගටගත් පාඩම අනුව ඔබගේ ජීවිතයට මුහුණ දෙන ආකාරය මෙමගින් පෙන්නුම් කරයි. මෙන්ම ඔබ පාසලක් පිරිසිදු කරනවා දැක්කොත් ඔබගේ ජීවිතයේ අලුත් ආරම්භයක්, එමෙන්ම සාර්ථකත්වයක් පෙන්නන ඉදිරියක් ඔබට පෙන්නුම් කරයි. එමෙන්ම ඔබ පාසලක් දැක ඔබ එයට යාමට බියක් ඇති කරනවා සිහිනෙන් දුටුවොත් ඔබගේ ජීවිතයේ අභ්‍යන්තර බියක් හෝ පසුතැවීමක් මෙමගින් පෙන්නුම් කරයි. එමෙන්ම ඔබ පාසලක සිටින ගුරුවරයෙක් දුටුවොත් එහි අරුත තමයි ඔබගේ ජීවිතයට නව උපදෙසක්, ඔබට මඟ පෙන්වීමක් වෙන බවයි. එමෙන්ම ඔබ සිහිනයෙන් විභාගයකට ලියනවා දුටුවොත් එහි අරුත තමයි ඔබ ජීවිතයේ යම් අභියෝගයකට මුහුණ දීමට සූදානම් වන බවත්, ඒ ජය ගැනීමට හැකිවන බවත්. එමෙන්ම ඔබ විභාගයක් පාස් වෙනවා සිහිනෙන් දුටුවොත් ඔබට ඉදිරියේදී ජයග්‍රහණයක් ලැබෙන බවත්, ඔබගේ සියලු කාර්යයන් සාර්ථක වන බවත් මෙයින් පෙන්නුම් කරයි. එමෙන්ම ගුරුවරයෙක් ඔබත් සමග ආදරයෙන් කතා කරනවා දුටුවොත් එහි අරුත තමයි ඔබගේ ජීවිතයට සාමය සතුට ලැබෙන බවත්, ඔබගේ ජීවිතයට මඟ පෙන්වීමක් ලැබෙන බවත් මෙමගින් පෙන්නුම් කරයි. එමෙන්ම ඔබ පාසලේ මිතුරන් සමග කතා කරනවා දුටුවොත් එමගින් පෙන්නුම් කරන්නේ ඔබගේ ජීවිතේ නව සබඳතාවක් හෝ අතීත සබඳතාවක් යළි ඇතිවන බවක් මෙමගින් පෙන්නුම් කරයි. එමෙන්ම ඔබ සිහිනයෙන් ඔබගේ පාසල් මිතුරන් සමග සෙල්ලම් කරනවා දුටුවොත් ඔබට ළඟදීම සතුටක් සහ විවේකයක් ලැබෙන බව මෙමගින් පෙන්නුම් කරයි. ඔබගේ ජීවිතයට සතුට නිදහස ඉක්මනින් ළඟා වෙන බව මෙමගින් පෙන්නුම් කරයි. එමෙන්ම ඔබ සිහිනයෙන් පාසලේ මිතුරන්ගෙන් දුරස් වීමක් සිහිනෙන් දුටුවොත් ඔබගේ ජීවිතයේ ළඟම කෙනෙක්ගේ දුරස් වීමක් හෝ ඔබට අතීතයේ යම්කිසි සිදුවීමක් පිළිබඳව පසුතැවීමක් මෙමගින් පෙන්නුම් කරයි. එමෙන්ම ඔබ සිහිනෙන් පරණ මිතුරන් නැවත දැක්කොත් ඔබගේ ජීවිතයේ අතීතයේ සිටි යාළුවෙක් හෝ නෑයෙක්ගේ නැවත පැමිණීමක් මෙමගින් පෙන්නුම් කරයි. එමෙන්ම ඔබ නව මිතුරන් සමග පාසලට යනවා දුටුවොත් ජීවිතේ නව අත්දැකීම්, නව අවස්ථා ලැබීමට පුළුවන්. හොඳයි, ඔබත් පාසලක් සිහිනෙන් දුටුවා නම් ඔබගේ සිහිනය අපගේ කමෙන්ට් සෙක්ෂන් එකේ දමන්න. අපි එහි සැබෑ අරුත ඔබට කියන්නම්. හොඳයි, අපගේ චැනලය සමග රැඳී සිටි ඔබ සියලු දෙනාට ස්තුතියි. තවත් මෙවැනි වීඩියෝ නැරඹීමට අපගේ චැනලය සබ්ස්ක්‍රයිබ් කර මෙම වීඩියෝවට ලයික් කරන්න. ඔබ සියලු දෙනාටම සුබ දවසක්.